වගේ PC එකේ build එක කරලා දාපු වීඩියෝ එක යටින් දාලා තිබ්බා මේ PC එකේ benchmark ටිකක් කරලා ඉවරලා result අරන් එනවා කියලා ඉක්මනටම ඉතින් මම අද ඔයගොල්ලන්ට benchmark සහාය කරපු result ටික තමයි අරගෙන තියෙන්නේ. ඉතින් මුලින්ම අපිට තියෙනවා blender BMW benchmark එක. ඉතින් අපි BMW benchmark එක කරලා බලමු CPU සහ GPU ටෙස්ට් එක කොහොමද කියලා. CPU එක සහ GPU එකේ temp සහ ඒවයි ගතවන කාලය සහ කොච්චර use වෙනවද කියලා CPU සහ GPU කියන දෙක. machine එක idle level එකේ තමයි තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ බලනවා CPU එක 102ක් GPU එක 101ක් වගේ තමයි use වෙලා තියෙන්නේ. ඒ වගේම CPU එකේ temp එක තියෙනවා Celsius අංශක 43ක්. ඒ වගේම GPU එකේ temp එක තියෙනවා Celsius අංශක 36ක් වගේ. අපි බලමු CPU test එක කරලා මේ අගයන් කොහොමද වෙනස් වෙන්නේ කියලා. ඔයගොල්ලන්ට පේනවා CPU එක 100ක් පුෂ් වෙලා තමයි තියෙන්නේ. ඒ වගේම CPU එකේ temp Celsius අංශක 67ක් 66ක් ඒ වගේ තමයි තියෙන්නේ. මේ මුලින්ම render එක start කරපු ගමන් අපි බලමු render එක අන්තිම වෙනකොට කොහොමද කියලා මේවා වෙනස් වෙන්නේ. දැන් render එකෙන් 75ක් වගේ වෙලා තියෙන්නේ. ඉතින් තව 125ක් වගේ තමයි ඉතින් render වෙන්න තියෙන්නේ. ඒක ඔයගොල්ලන්ට පේනවා. ඉතින් CPU එකේ temp එක උඩරිම Celsius අංශක 82ක් වගේ තමයි යන්නේ. ඉතින් මම කලිනුත් මේක කරලා බැලුවා. Celsius අංශක 83ක් 85ක් අතර තමයි කලිනුත් ආවේ. ඉතින් ඒක මහ ලොකු temp එකක් නෙමෙයි. මොකද ryzen website එකේම ගහලා තියෙනවා CPU එකේ maximum temp එක Celsius අංශක 95 වෙනකන් ගිය අර කිසි ප්‍රශ්නයක් නැහැ කියලා. අපි ළඟට GPU test එක කරලා බලමු GPU එකේ performance කොහොමද කියලා මේ test එකේ. GPU එක idle level එකේ තමයි තියෙන්නේ 101ක් වගේ තමයි use වෙලා තියෙන්නේ. ඒ වගේම temp එක තියෙනවා GPU එකේ Celsius අංශක 37ක් වගේ. අපි test එක කරලා බලමු මේක කොහොමද වෙනස් වෙන්නේ කියලා. දැන් ඉතින් ඔයගොල්ලන්ට පේනවා GPU එක 99%ක්ම use වෙලා තමයි තියෙන්නේ. 100ක් යනවා. මේ render එක පටන් ගත්ත ගමන්ම ඉතින් ඒ වගේම temp එක තියෙනවා Celsius අංශක 50ක්. අපි බලමු render එක අවසන් වෙනකොට කොහොමද කියලා මේවා වෙනස් වෙන්නේ. දැන් render එකෙන් 70ක් විතර වෙලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පේනවා GPU එකේ temp එක Celsius අංශක 58ට තමයි උඩරිම ගිහිල්ලා තියෙන්නේ. ඉතින් 58 60 වගේ තිබ්බට ප්‍රශ්නයක් නැහැ. ඒක ලොකු heat එකක් නෙමෙයි. මොකද GPU එක සාමාන්‍ය ලොකු වැඩක් කරද්දී ඕනම GPU එක හෝ CPU එක යම් දුරකට අනිවාර්යයෙන්ම රත් වෙන්න ඕනේ. ඉතින් ඒ ගන්න කිසි ප්‍රශ්නයක් නැහැ.
Here it goes again. I'm gonna miss hunting when the world ends. We need to reap the flesh of animals to survive the climate. Can't be good. Please, mercy! Everywhere, in every condition known, using weapons we had never dreamed of. But death is death, no matter where you are. And suffering is the same in every language. Total war brought death home. It wasn't just about the soldiers on the front. This time, the crosshairs found the workers on the assembly line. They found the commuters on the train. And they found the children in the schools. The enemy
dran. Haltet euch bereit. Formation halten, Geschwader. The riches of the ancients. ඔයගොල්ලන්ට පේන්නේ නැති මම benchmark ටිකක් කරා blender benchmark එක කරා ඒ වගේම user benchmark එක කරා ඒ වගේම gameplay තුනක් විතර test කරා. ඉතින් ඔයගොල්ලන්ට පේන්නේ නැති මේ machine එකේ කොහොමද කියලා performance එන විදිය. ඉතින් ඒ වගේම තව දෙයක් මතක් කරන්න ඕනේ මම මේ game ඔක්කොම ටික ගත්තේ බටවල Orion computer shop එකෙන්. ඉතින් ඒ shop එකට ගියොත් එහෙම ඔයගොල්ලන්ට ඕන game එකක් අදයියා game එකක් වුණත් බොහොම සාධාරණ මුදලකට අරගන්න පුළුවන්. ඒ වගේම වීඩියෝ එක හොඳයි නම් like කරන්න, share කරන්න, comment කරන්න, ඒ වගේම channel එක subscribe කරන්න නැත්නම් subscribe කරන්න. හම්බෙමු තා වීඩියෝ